හරිනේ right එහෙනම් අපි දැන් මේ drone right එහෙනම් අපි දැන් මේ drone එක fly කරමු මෙන්න තියෙන drone එක අපි දැන් මේක take off කරමු ඔන්න උඩ drone එක ඕ ඉස්සරට ඒ මේ තියෙන drone එක ඕ තා පොඩ්ඩෙන් මූණ කුඩු වෙනවා ඒකනේ කට් රයිට් මේකේ ෆොටෝ ගන්නත් පුළුවන් වීඩියෝ මෝඩ් එකකුත් තියෙනවා රයිට් අපි දැන් මේකේ ඩ්‍රෝන් එක වීඩියෝ කරනවා අපි දැන් මේක හෑන්ඩ් මෝඩ් එක තියෙනවා මේකේ මෝඩ්ස් වර්ග කිහිපයක් තියෙනවා ඔයාලට පේනවා මේකේ වීඩියෝස් මේකේ ක්වික් ෆන්ක්ෂන්ස් කිහිපයක් තියෙනවා ඔයාලට බලන්න මේකේ ඩ්‍රෝන් අයිකන් එක උඩ මෙහෙම ක්ලික් කරලා මේකේ තියෙනවා throw and go 8 flip go away 360 mode circle bounce mode වගේ දේවල් ගොඩක් ඉතින් අපි ඔක්කොටම කලින් throw and go කියන ෆන්ක්ෂන් එක ඇක්ටිව් කරගමු ඒකට අපි ඩ්‍රෝන් එක අතේ තියාගෙන මෙන්න මෙහෙම throw and go ෆන්ක්ෂන් එක ඔබාගෙන හිටපුවාම මෙන්න මෙහෙම ෆෑන් එක පොඩ්ඩක් ෆ්ලක්ස් වෙනවා අපිට මෙහෙම ඩ්‍රෝන් එක උඩට අතාරින්න නැහැ තියෙන්නේ. ඒතර මෙන්න මේ ඩ්‍රෝන් එක ඔයාලට පේනවා මගේ මූණ කෙලින්ම තියෙන්නේ. මේකේ මූඩ් කීපයක් තියෙනවා අපි මේකේ පොඩ්ඩක් මෙන්න මේ විදිහට bounce mode කියන එක ගමු. බෑ bounce mode එක ගන්න බෑ. පොඩ්ඩක් උසමදි. ඒ නිසා bounce mode එක ගන්න බෑ. ඔයාලට පේනවා ඩ්‍රෝන් එක ඔන්න ඔය විදිහට පස්සට එනවා right ඒ ඔය විදිහට තමයි අපේ ඩ්‍රෝන් එක තියෙන්නේ ඔයාලට මෙන්න මේ විදිහට ඩ්‍රෝන් එක ෆ්ලයි කිරීමේ හැකියාව තියෙනවා ඉතින් අපි තව පොඩ්ඩක් ආයෙ පාරක් try කරමු මේකේ තියෙනවා take off button එක මේකේ take off එක ඔබාගෙන හිටපුවාම අපිට පුළුවන් ඩ්‍රෝන් එක නැවත පාරයක් fly කරන්න right මේ විදිහට තමයි අපේ selfie drone එක තියෙන්නේ මේකේ යට sensor එකක් තියෙනවා ඔයාලට මේක බලා ගන්න පුළුවන් අපි අත මෙහෙම උඩට කරනකොට drone එක නිකම් උඩට යනවා right පාත් කල් වෙන්නන්න මේ මොකුත් කරන්නේ නැහැ ඒ වගේ ඒ විදිහට අපිට ගන්න පුළුවන් මේ තියෙන්නේ ඒ drone එක right ඒ වගේම අපිට මේක මොකක් හරි හදිස්සියෙම මේක ගොඩ බෑමක් කරන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මේ drone එක මෙන්න මෙහෙම අල්ලලා කරලා emergency අපිට aircraft එක tilt කරපුවාම drone එක ඉක්මනින්ම stop කරගැනීමේ හැකියාව මේ drone එකේ අපිට තියෙනවා right අපි ආයෙ පාරක් මේක take off කරලා බලමු ආයෙ මම මේක throw and go කියන mode එකට ගන්නම් මම ඒකට ගොඩක් ආසයි මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඩ්‍රෝන් එක අතේ තියාගෙන මෙන්න මේ විදිහට ඩ්‍රෝන් එක උඩ දාලා ඩ්‍රෝන් එක ඔටෝමැටිකලිම ගන්න අපේ පාලනයට. මේ විදිහට සයිඩ් කරන්න පුළුවන්. ඒ විදිහට ආබා දෙයක් නෑ ඩ්‍රෝන් එක පොඩ්ඩක් පැත්තට ගියා ඒක ලොකු ඉෂුව ගන්න නෑ බැටරි ලෝ ඕනේ අවුරුද්දකටපත් වෙනවා ඉතින් ඒ විදිහට තමයි හරි එහෙම තමයි අපි ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ වට පෙවුණා මෙතනින් ඉඳන් මෙතෙන්ට ගියා මෙතනින් ඉඳන් මෙහාට ගියා ඉස්සරහට පස්සට ගන්න පුළුවන් ඒ වගේ මේක මීටර් 90ක් විතර උඩට ගන්න පුළුවන් මීටර් 100ක් වගේ ආසන්න වශයෙන් නමුත් ඔයාගේ ෆෝන් එකේ Wi-Fi ස්ට්‍රෙන්ජ් එක අනුව ඒක වෙනස් වීමේ හැකියාව තියෙනවා ඉතින් වීඩියෝ එකේ ෆුටේජ් එකේ පොඩි ලැග් වීමක් වෙන්න පුළුවන් ගොඩක් උඩට ගිහපුවම මොකද Wi-Fi වලින් කනෙක්ට් වෙන නිසා මොකද මේකේ DJI සමගම OcuSync වගේ software එකක නෙමෙයි ඒ කියන්නේ ඒ signal range එක නෙමෙයි මේක වැඩ කරන්නේ මේකේ Wi-Fi හරහා normal standard විදිහට තමයි signal transfer කරන්නේ ඉතින් ඒක මම වීඩියෝ කරන නිසා වීඩියෝ වල ඒ signal හරහාම වීඩියෝ transfer වෙන්නේ ඒකින්ද පොඩි ලැග් වීමක් තියෙන්න පුළුවන් වීඩියෝස් වල නමුත් ෆොටෝ වල එහෙම ලොකු issue එකක් නැහැ ඉතින් හොඳ ඩ්‍රෝන් එකක් ගන්න පුළුවන් අඩුවට ගන්න පුළුවන් තියෙන හොඳම ඩ්‍රෝන් එකක් ඒ වගේම සේෆ්ටි පැත්තෙන් තියෙන හොඳ ඩ්‍රෝන් එකක් කියන්න පුළුවන් අයිබෝන්
ඔයාලා මේක තුල ඉන්නේ DESHAN TECH YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද කතා කරන්න හදන වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං සබ්ජෙක්ට් එකක් වෙයි. මොකද අද කතා කරන්න හදන්නේ ෆොටෝ ඇන්ඩ් වීඩියෝ ගැන අලුත් දෙයක්. අපි දන්නවා ස්මාර්ට් ෆෝන් එකක් ගත්තාම ඕනම කෙනෙක් සෙල්ෆි ගන්නවා, ෆොටෝස් ගන්නවා, වීඩියෝ කරනවා. නමුත් අපිට ඒක අතේ තියාගෙන වගේ තමයි ගොඩක් වෙලාවට ස්මාර්ට් ෆෝන් එකෙන් ෆොටෝස් සෙල්ෆි ගන්න වෙන්නේ. ඊට අමතරව ඔයාලා සෙල්ෆි ස්ටික් එකක් යූස් කරනවා, ට්‍රයිපෝඩ් එකක් යූස් කරනවා. නමුත් එතනින් එහාට යන්න පුළුවන්ද? එතනින් එහාට ගියොත් වෙන කෙනෙකුට අපිට ෆෝන් එකක් දීලා අපේ ෆොටෝ එකක් ගන්න වෙනවා. ඉතින් ඒකට අද විසඳුමක් විදිහට අපි ගෙනල්ලා තිනවාද සෙල්ෆි ඩ්‍රෝන් එකක් ගැන රිවිව් එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න හදන්නේ ඒකේ තියෙන වීඩියෝ ක්වොලිටි එක, පික්චර් ක්වොලිටි එක සහ ඒක කොහොමද ඔපරේට් කරන විදිහ ගැන සරලව ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලා මේ වෙනකොට අහලා තියෙන ලෝකේ තියෙන ප්‍රසිද්ධ සමාගමක් තමයි DJI කම්පැනි එක කියන්නේ. ඉතින් DJI කම්පැනි එකේ DJI Tello කියන ඩ්‍රෝන් එක ගැන තමයි අද අපි ක්වික් රිවිව් එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ රිවිව් එකක් බලන්න කියලා ආදරෙන් මතක් කරලා ඉන්නවා. ඒ වගේම වීඩියෝ කරන්න කලින් පල්ලෙහාට තියෙන අතට subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. අපි දැන් ඩ්‍රෝන් එක බලමු. හරි, අපිට ඩ්‍රෝන් එකේ නිතර බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. මේ බොක්ස් එක අපි වෙනම separately සල්ලි දීලා ගන්න ඕන එකක්. සාමාන්‍ය ප්ලාස්ටික් වගේ හොඳ ඒ වගේ ෆැබ්‍රික් වලින් වගේ ඩිසයින් කරලා තියෙන එක වතුර යන්නේ waterproof case එකක් මේක. මේක ඇතුළේ තමයි අපේ ඩ්‍රෝන් එක දාලා තියෙන්නේ. ඉතින් අපි ඩ්‍රෝන් එක මේ විදිහට එළියට ගමු. මේක ඇතුළේ තමයි ඩ්‍රෝන් එක තියෙන්නේ අපි දාලා. මේක ඇත්තටම ගොඩක් පොඩි ඩ්‍රෝන් එකක්. ඔයාලට පේනවා අපේ අතේ ගාන ප්‍රමාණය වගේ තමයි මේ ඩ්‍රෝන් එක තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි ගත්තොත් මේ තියෙන අපේ චූටි ඩ්‍රෝන් එක. මේක නමින් DJI Tello කියන ඩ්‍රෝන් එක. මේක ඇත්තටම රේස් කියන කම්පැනි එකෙන් තමයි පවර්ඩ් කරන්නේ. එයාලගේ ටෙක්නොලොජි එකට DJI ලා සපෝට් එකක් දෙනවා මේකේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. නමුත් මේක ඇතුළේ වැඩ කරන්නේ Intel processor එකක්. මේකේ තියෙනවා 5 megapixel කැමරා එකක්. ඒකින් ඔයාලට megapixel 5ක ෆොටෝස් කැප්චර් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම 720p ඒ කියන්නේ HD වීඩියෝ පහසුකම් මේ ඩ්‍රෝන් එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක ෆුල් charge කරපුවම මේ ඩ්‍රෝන් එක විනාඩි 13ක් අපිට ෆ්ලයි කරන්න හැකියාව තියෙනවා. ඒක විනාඩි 13ක් කියවට සාමාන්‍ය විනාඩි 10ක් 8 ඒ වගේ කාල පරාසයක් අතර වෙන්න පුළුවන්. මොකද අහසේ තියෙන ඒ වෙලාවේ තියෙන වින්ඩ් එක, ඒ කියන්නේ හුළඟත් එක්ක ඩ්‍රෝන් එක ස්ටේබල් වෙන ගොඩක් පවර් එකක් ගත්තොත් විනාඩි 13ක් ෆ්ලයි කරන්න බැරි වෙන්නත් පුළුවන්. ඉතින් ගොඩක් හැන්ඩි ලුක් එකක් තියෙන්නේ පොඩි ඩ්‍රෝන් එකක්. ගෙනියන්න හරි පහසුයි. මෙතන පේන වලට වටේට ප්‍රොප්ලර් ගාඩ්ස් වගේක් තියෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන කටු වලට හානියක් වෙන්න එක වළක්වන්න මේ ප්‍රොප්ලර් ගාඩ්ස් අපිට DJI කම්පැනි එකම දීලා තියෙනවා. ඒ වගේම මෙතන යට තියෙනවා EIS sensor එක. ඒ කියන්නේ image stabilizing sensor එක. අර අඩු මුදලට තියෙන ඩ්‍රෝන් ගොඩක් shaky වෙනවා වීඩියෝ ෂූට් කරනකොට. නමුත් මේකේ තියෙන මේ sensor එක නිසා වීඩියෝ එක ගොඩක් stable විදිහට යූසර්ට ලබා දෙන්න හැකියාව මේ පොඩි ඩ්‍රෝන් එකට තියෙනවා. ඉතින් මේකේ පිටිපස්සේ රිමූවබල් බැටරි එකක් එන්නේ. ඉතින් මේ බැටරි එක ටිකක් මිලෙන් අධිකයි. සාමාන්‍යයෙන් වෙනම බැටරි එකක් වඩ ගන්න රුපියල් 5000ක් වගේ වෙනවා. ඉතින් මේකට එන්නේ එක බැටරි එකයි. ඒක නිසා අපිට මේ බැටරි එකෙන් අපිට ඩ්‍රෝන් එකෙන් වැඩ ටික කරගන්න පුළුවන්. නමුත් මේක charge වෙන්න එකපාරක් charge කරන පැයක් විතර කාලයක් ගත වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන වලට මේකේ මෝටර්ස් ටික වැඩ කරන්නේ 6x විදිහට. මේ මෝටර් එක සහ මේ මෝටර් එක එක විදිහකට වැඩ කරන්නේ. ඒ වගේ මේ මෝටර් එක සහ මේ මෝටර් එක විදිහකට වැඩ කරන්නේ. ඒ වගේ මේක අපිට ප්‍රොප්ලර්ස් ආපහු, ඒ කියන්නේ මේකේ තියෙන තටු ආපහු මේකට දානකොට මේ දෙක මැච් කරන්න මේකේ තියෙන පොඩි සිම්බල් එකක්, නිකන් ඉරක් වගේ එකක්. ඒ දෙක ගලපලා තමයි තටු දාන්න ඕන. නැත්නම් හරියට ඩ්‍රෝන් එක ෆ්ලයි වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ කතා කරා ඇති දැන් අපි මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා ඉමු. රයිට්, අපිට මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක අවශ්‍ය වෙනවා. ඔයාලට කරන්න තින්නේ ඔයාගේ ෆෝන් එක iOS එක ගන්න නම් Apple ෆෝන් එක ගන්න. ඔයාලට කෙලින්ම App Store එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරනවා DJI Tello කියන app එක. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක Android ෆෝන් එක ගන්න. ඔයාලට කරන්න තින්නේ Play Store එකට ගිහිල්ලා DJI Tello කියලා ඩවුන්ලෝඩ් කරන්න ඕන. app එකක් තියෙනවා. ඒක DJI Tello කියලා app එකක් තියෙනවා. ඒ app එක ඩවුන්ලෝඩ් කරන්න ඕන. ඉතින් මම දැනටමත් ඒ Tello කියන app එක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. ඔයාලට දැන් යටින් ස්ක්‍රීන් එකෙන් පෙනෙයි DJI Tello කියන app එක. මම මේ විදිහට ඔන් කරගන්නවා. මේ ඩ්‍රෝන් එක ෆ්ලයි වෙන්නේ Wi-Fi connected.
Wi-Fi හරහා තමයි මේ drone එක fly වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට app එක on වෙනවා. right ඔයාලට ඉස්සරහ මෙතනදී මේකේ active වෙනවා මේකට. මේක එනවා terms of use කියලා ඒක අපි accept දෙන්න ඕන. right ඊට පස්සේ මේක access දෙන්න ඕන location allow දෙන්න. right මෙතන ඉතින් how to connect ඊට පස්සේ කියනවා drone එක එන්න මේ පැත්තේ දකුණු පැත්තේ side එකේ තියෙන පොඩි power button එකක්. ඒක ඉස්සරහම ඔබන්න ඕන. එතකොට අපිට වෙනවා drone එකේ ඉස්සරහින් පොඩි මෙතන චූටි light එකක් blink වෙනවා. ඊට පස්සේ අපිට යන්න ඕන right මෙතන ඔයාලට පේනවා right එක blink කරනවා. පේනවද blink වෙනවා? right එක blink වෙනවා. ඊට පස්සේ ඔයාලට phone එකේ Wi-Fi වලට යන්න. ඔයා වෙන Wi-Fi එකක් connect කරන් ඉන්නවා නම් කෙලින්ම Tello කියලා open Wi-Fi එකක් වෙනවා. ඒක connect කරගන්න ඕන. right දැන් අපි ආපහු app එකට යමු. right ඔයාලට මෙතන පේනවා මම පේනවා ඉතින් වීඩියෝ එකේදී දැන් මේ වීඩියෝ අපිට මේ drone එක fly කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් මේ drone එක මෙන්න මෙතන තියෙනවා take off කියලා එකක්. වම් පැත්තේ කෙළවර උඩ. ඒකෙන් අපිට පුළුවන් take off කරන්න. මෙන්න මේ විදිහට දකුණු පැත්තට side කරපුවාම මේක take off වෙනවා. ඔයාලා වෙන drone එක දැන් fly වෙනවා. මෙන්න මේ විදිහට තමයි drone එක fly වෙන්නේ. දැන් ආපහු මේක take off කරමු. අපිට මේකේ quick methods ගොඩක් තියෙනවා. throw and go, 8 flip ඒ වගේ දේවල්. ඉතින් අපිට මේ drone එක throw and go කියන mode එකට දාගත්තාම මේ drone එක මෙන්න මෙහෙම අතේ තියලා throw and go කියන එක click කරපුවාම අපිට පුළුවන් මේක throw and go කරන්න. මෙන්න මේ විදිහට ලාවට drone එකේ තටු ටික කැරගෙන අපිට වෙන ඔන්න දැන් මෙන්න මෙහෙම throw කරන්න පුළුවන් අපිට. ඔන්නෝම අපි drone එක උඩට අතෑරියාම එයා ඔටෝමැටිකලිම drone එක fly කරනවා. ඔයාලට පේනවා දැන් right මේ විදිහට තමයි මේ drone එක fly කරන්නේ. මෙතන පොඩ්ඩක් ඉඩමදි නිසා මම drone එක ආපහු පහළට දැම්මා. අපි drone එක පොඩ්ඩක් land කරා. මොකද මෙතන පොඩ්ඩක් ඉඩමදි drone එක fly කරන්න. මොකද මේ drone එක මෙතන ඉඩත් එක්ක අපේ මේක ඇතුලේ යවන්න බෑ. මොකද මේක යවන්න ගොඩක් ඉඩ තියෙන්න ඕන. ඉතින් ඒ විදිහට ඔයාලට විනාඩි 13ක් shoot කරගන්න පුළුවන් drone එක fly කරලා. ඉතින් මම මේක ඔයාලට පොඩි quick review එකක් විදිහට තමයි ගෙනාවේ. ඔයාලට පේනවා මේ drone එක ගොඩක් handy චූටි. මේක ඕන තැනක යවන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේක මීටර් 100ක් වගේ උඩට යවන්න පුළුවන්. ඒ වුණාට මේක මේ Wi-Fi හරහා connect වෙන නිසා සාමාන්‍ය lag වීමක් වෙන්නත් ඉඩ තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට පේන දුර මට්ටමේ වගේ යවන්න. එතකොට කිසිම issue එකක් වෙන්නේ නැහැ. මේක සාමාන්‍යයෙන් toy drone එකක්. මෙගාපික්සල් 5ක පොඩි කැමරාවක් තියෙන්නේ. ඉතින් ලොකු වැඩක් කරන්න මේකෙන් අමාරුයි. සාමාන්‍යයෙන් selfie එකක් ගන්න, යාළුවෝ එක්ක group selfie එකක් ගන්න, පොඩි චූටි වීඩියෝ ක්ලිප් එකක් කරගන්න වගේ දෙයකට මේක ගොඩක් ප්‍රමාණවත්. මේකේ මේකේ තව දෙයක් තියෙනවා. මේකේ අපිට SD card එකක් දාගන්න හම්බෙන්නේ අනිත් drones වල වගේ. මොකද මේක Bluetooth මේක Wi-Fi හරහාම connect වෙන්නේ. මේකේ save වෙන videos photos කෙලින්ම අපේ smartphone එකට තමයි load වෙන්නේ. ඉතින් price range එක ගැන කතා කරොත් මේක සාමාන්‍ය රුපියල් 29000ක් 30000ක් වගේ ආසන්න මුදලකට සාමාන්‍ය මාකට් එකේදී ඔයාලට ගන්න පුළුවන් one battery එකක් එක්ක normal standard drone එක. ඊට අමතරව මේකේ fly mode combo කියලා kit එකක් එනවා. මේකේ batteries තුනක්. ඒ කියන්නේ drone එකට එන battery සහ තව extra battery දෙකක් එක්ක මේ වගේ Pro Plus extra packs දෙකකුයි charging hub එකක් හම්බ වෙනවා ඔයාලට. එතකොට ඒක රුපියල් 39000ක් 38000ක් වගේ මුදලකට ඔයාලට මෙතනදී ගන්න පුළුවන්. සාමාන්‍ය වෙළඳපොලේ තියෙන drone දෙක ගත්තාම safety අතින් වැඩිම drone එකක් කියන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් budget එකත් එක්ක ගත්තාම සාමාන්‍ය අඩු මුදලට තියෙනවා. රුපියල් 3-4000 ඉඳන් drones තියෙනවා. නමුත් ඒ වගේ safety පැත්ත ගත්තොත් අපිට ඒ ගැන කතා කරන්න බෑ. මොකද ඒකේ battery warning එකක් දෙන්නේ නැහැ. මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඉක්මනට land කරගන්න හැකියාවක් නැහැ. ඒක මේකට proper guards නැහැ. අපි මේක ගොඩක් උඩ යවනවා මේ drone එක. ගොඩක් සෑහෙන උඩ යවනවා. සාමාන්‍යයෙන් අඩි 20ක් 40ක් වගේ උඩ යවනවා සාමාන්‍යයෙන්. යවුවෙන් පස්සේ මේකේ බැටරි ලෝ වෙනවා කියලා හිතන්නකෝ. අපිට මෙතන බැටරි ඉන්ඩිකේටර් එකක් තියෙන උඩින්. ඒ වගේම මේකේ බැටරි ලෝ වෙනකොට කියනවා aircraft battery low please land the drone. දැන් අනිත් drone වල රුපියල් 3-4000 drone එකේ එහෙම දෙයක් පෙන්වන්නේ නැහැ. කෙලින්ම drone එක කඩාගෙන බිමට වැටෙනවා. මේ වගේ එහෙම නැහැ. එයා ටක් ගාලා land කරනවා බිමට drone එක safely. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එතකොට.
ඉතින් මේකේ තියෙන security features ගැන ගත්තොත් ඒක ගොඩක් හොඳ plus point එකක් කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක colors කිහිපයක් මේක ගන්න පුළුවන්. මේක white තියෙනවා, yellow තියෙනවා, blue තියෙනවා. මේක ඇවිල්ලා DJI Tello standard kit එක. මේකේ තව තියෙනවා EDU kit කියලා එකක්. ඒ කියන්නේ මේක educational programmable with scratch. ඒ කියන්නේ මේක program කරන්න පුළුවන් drone එකක්. ඔයාලා laptop එකක iPad එකක දිනන මේක අපිට ඕන විදිහට ඉස්සරහට යන පස්සට යන ඒ ක්ලිප් එකක් ගහන්න ඒ විදිහට programmable educational drone එකක් විදිහට මේක use කරන්න පුළුවන්. ඒකට වෙන වෙනවා EDU කියලා kit එක. ඕන ඔයාලට මේකත් පුළුවන් programmable කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව මේක එනවා තව රතු පාටයි gold පාටයි. දැන් මේකේ තියෙන motors නම් silver color මේකේ gold motors එක්ක මේවා propeller guard සහ propeller red color එකකින් එන වගේ මේකේ ලස්සනට design එකක් එනවා. රතු පාට සහ gold පාට. ඒක Iron Man edition එක. ඒක ටිකක් නිදයි මීට වැඩිය සාමාන්‍යයෙන් 50000ක් විතර වෙයි. ඒකෙදි drone එක ගොඩක් ලස්සනයි. නමුත් වෙනසක් නැහැ. ඒක Iron Man edition එක. ඉතින් ඔයාලට ඕනනම් Iron Man edition එකක් මිලදී ගන්න පුළුවන්. ඔයාලට මම හිතනවා මේ වීඩියෝ එකේදී drone එක ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න ලැබුණා කියලා. මේකේ sample videos ටිකක් මම වීඩියෝ ඉවරනකොට දාන්නම්. එතකොට මේකේ sample pictures videos වල quality එක කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකෙම color grade කරලා සහ color grade නැතුව දාන්න. එතකොට මේකෙන් හම්බෙන raw footage එක සහ color grade කරලා අපිට හදා ගන්න පුළුවන් footage එක මම මේ වීඩියෝ එක ඉවරනකොට දාන්නම්. එකපාරටම drone එක අරගෙන fly කරන්න හදන්න බෑ. ඒක ගැන පොඩ්ඩක් කියවලා අවබෝධයක් අරගෙන මේක කොහොමද යවන්නේ මේකේ තියෙන features ටික බලලා හොඳ අවබෝධයක් අරගෙන drone එක fly කරන්න. මොකද මේක ඔයාගේ අතේ තමයි controller එක තියෙන්නේ. මේක පාවිච්චි කිරීමේදී මොන හරි වරදක් වුණොත් drone එකට හානි වීමේ හැකියාව වැඩි. මොකද මේක අහසේ තියෙන දෙයක්. බීම තියෙන දේ නලලා නවත්ත ගන්න හරි පුළුවන්. හැබැයි මේක ගොඩක් උඩට ගිහපුවාම මේක කන්ට්‍රෝල් කර ගැනීම ඔයා සතුයි. ඉතින් එහෙනම් අද වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවේ මම pocket selfie drone එකක් ගැන DJI සමාගමේන. ඉතින් Tello drone එක ගැන මම හිතනවා ගොඩක් දේවල් වලට ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේක තවත් වටින වීඩියෝ බලන්න පල්ලෙන් නෝටිෆිකේෂන් subscribe button එක click කරන්න, bell icon එක click කරන්න. ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි පල්ලෙන් comment section එකේ comment එකක් දාන්න. මතකතුව මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් ලස්සන ඒ වගේ මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙන බලාපොරොත්තු වෙන DESHAN TECH YouTube channel එකෙන් ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.